हाय भगवान प्रियते पेरटा टेडमी अद उपत्सम कथाकराने दहातुन श्रेणी तुण वारे पलवन पाड़ अत्यात्विकवादे सह अदि यथार्थवादे पंचात्विकवादे अदि यथार्थवादी कलावे प्रवीण शिल्पी अब क्रीडा कालोगे निर्माण पीड़ा धर्म में पाड़ पटांगे वाले दिवन वारे वाले मत के अति अदि यथार्थवादे अदितात्विकवादे तुला सलड़ डाले निर्माण पीड़ा वाले अंत ये मेवन अदितात्विकवादी के कुमार कीड़ा सीक्वेंट प्रोडक्ट के मनोविश्लेषणवादी अविज्ञानगत हंगी उपविज्ञाने पीड़ा विश्वासवंत भागतम चिट्ठी कथाकरा योट सिहिर लोकवल सीतुवी मैं बाहर लोकवाड अभ्यंतर मानसिक स्वभाव वेदकम पीड़ा कथाकरण कला विशेष मेक विजयन सिंह कृतम भाग्यम पटांग योट मे कला कला निर्माण शिल्पी सामान्य यथार्थवादी मन एसट गोचर रूपे अंड मिनी चित सने भाव मे हंगी मनो भाव पीड़ मे तो कथाकरणी मे क्रीडाकाल शिल्पीय एवनी निर्माण भूम्य कलावट ऊर्मकल दीरती मे कला निर्माण पशुपस ऐ जीवते पीड़ कथा अंदर तीन मग ये पीड़ वाले कथाकरण धर्मे मेक्सिकान चित्रशिल्पिया पीढ़ मे शिल्पिया कुड़ा खाले और हयदी पमण पोलियोरोगेट पत्ते ऐ पाद अप्राण मनीस दुर्ण धर्वीतम ऐ जीवते गतकम धर्मे और दहाट विनकोट ऐट विशाल रियान तुर्क पालन सीट पास शारीरिक वाशे अरट तोड इसल तोड दुर्ल धर्म पाता ऐसी ऐगे कला निर्माण सह निर्माण चिंतन तुला ऐ मन वे एक दस सिपाही सेप्टेबर दाहत तमें सीरियण तो सिद्धवे इट पास ऐ मेवीत जीवित मूण दिन ऐत विशे कम्युनिस्टवादी देशपाल सह प्रवीण कला शिल्पी शिल्पी एक्वल डियागो रिवेरा समग विवाह विवाह पत्ते एवं आट अर्ध विशी रिवेरा वायस अर्ध हतूण मेदेदी मेवीत विवाह जीवित गत करना तरह विविध प्रश्न गटल की प्याकनीस एक दस नवे दिखा साधन पत्ते मे दिखा साधन ऐगे मे गतकर जीवित तव पीड़ाकारी तन गटलकारी तत्व मूड दिन ऐ विवाह दिखा साधन पेर ऐ धर्वन बलापुर नम ऐट धर्वन भी मे वासनावा गमसा भीम की प्याकनीस ऐट बलपाण प्रियान एरियानोतिरोधी सिद्धून अस्थिबिंदी सह ऐगे गर्भाशट सिधु हाणी सह ऐटे मऊपदवी धरागणी में हेकिवतर नटेलयान एक मैं एक दस हाथी नवत विवाह पाते ऐ मे विधियाट इन अत्रट ऐ कलाव बेहर करेण ऐ अत्रट रौदपुटूंदे निर्माण करण यदुना ऐ नितर असने पड़ांगे ऐ अ आदर्श मत ऐ रोधपुट सह ऐगे निर्माण करण करपुण सह ऐके जीवित वेदना युवसाध राग नो उपक्रम भावित कर ऐ बटी का दुमटी पाणी कर मत इट पास एक्वेदी संगीत एहुआ इतना मे सीयलम देवल ऐ मे वेदना ऐगे मे पीड़ाकारी तत्व मूल दिन सदा ऐ विविध क्रम युदागन बेलवा ऐ विंद दरागणी मे शक्ति आ कैट लबेदी नमु
සත්කම් කීපයක්ම කරන අයට හොඳ බටකට ගන්න වෛද්‍ය ශිෂ්‍යය සහ හෙදියන්ට ගොඩක් උදව් කරනවා නමුත් ඇදැසි දවස දුර්වල මට්ටමේ තමයි පත් වුනේ නමුත් චිත්‍ර ප්‍රදර්ශන පැවැත්වුවා චිත්‍රෙන්ද ඇයගේ ඇඳාසන කැඩපතක් තියාගෙන ඇය වැනියත අධ්‍යයනය කරා ඇය ඇය පිළිබඳ විශ්වාසය තිබ්බා ඇය වැඩිම දන්නේ තමා පිළිබඳව කියලා ඇය ඇය පිළිබඳව චිත්‍ර අඳින්න උත්සාහ කරා ඒ නිසා ඇය අතින් ගොඩාක් සෝආලේ කියලා ඇය පිළිබඳව නිර්මාණ ගොඩක් ඇයට කරන්න පුළුවන්කම ලැබුණා ඇය කරුමේ තමා පිළිබඳ සෑහෙන අධ්‍යයනය තුළ ඇයගේ ජීවිතය පිළිබඳ කේතාන්ත ගොඩාක් ඇය සිතුමට නගලා තිනවා එතකොට ඇගේ ජීවිතයේ ලෞකික අත්දැකීම් ගැඹුරු ඇගේ ජීවිතයේ සමකාලීන ජීවිතයේ තිබුණු අත්දැකීම් ඒත් එක්කට තිබුණු ආදර සම්බන්ධකම් ඊට පස්සේ නිමක් නැති ශාරීරික වදවේදනා ඇගේ ජීවිතයේ බලපාපු තරන්දයක් තිබුණා සංස්කෘතිය දෙකක් තමයි ඇය ජීවත් වුණේ එකක් තමයි හංගේරියානු සංස්කෘතිය සහ ජර්මානු සංස්කෘතියෙන් දෙකක් මෙක්සිකානු සංස්කෘතියෙන් දෙකක් වල ජීවත් වුණ කෙනෙක් විදිහට ඇයගේ ජීවිතේ ඒ විදිහ බලපෑමකුත් එල්ල වුණා මේ විදිහට දුර්වල වෙන ඇයගේ එක පාදයක් කපා ඉවත් කරනින්ද සිද්ධ වෙනවා එහෙම පාදිකුත් ඉවත් කරාට පස්සේ ඇය නිර්මාණත් එක්ක ඒ ආපු ගමන 1954 ජූලි 13 වෙනිදා ඉවර වෙනවා ඉතින් අපිට වැදගත් වන්නේ දරුවනේ මේ චිත්‍රකලා ශිල්පිනිය මෙපමණ දුක් වේදනා ගොඩක් විඳ දරා ගනිමින් ඇගේ නිර්මාණකරණයට ඇය පියුසුණ හැටි ඇය ඇය පිළිබඳව ਵਿਚාරයට ලක් කරපු හැටි ඇය ඇය පිළිබඳව ඇගේ තියෙන දුක වේදනා කලාකෘති බඳින් අන්යයට ප්‍රදර්ශනය කරපු හැටි ඊට පස්සේ ඇගේ නිර්මාණවල සංකේත බව ඊට පස්සේ පිරුණු අවකාශ නිර්මාණ කලාවේ ත්‍රිමාණ ලක්ෂණ සහ පරයාලෝකන ලක්ෂණ එතකොට ඒ සියල්ලත් එක්කලා ඇයගේ නිර්මාණ ගොඩක් ඇඟීමට ලක් කරන්න පුළුවන්. ඉතින් මේ ක්‍රීඩා කලාව ශිල්පිනිය අධිතාත්ත්වවාදී අධි යථාර්ථවාදී කලාව තුළ ප්‍රවීණ ශිල්පිනියක්. ඉතින් ඇය කරන තියෙන නිර්මාණ බොහෝමයක් තියෙනවා. ඒ නිර්මාණ ගොඩක ඇයගේ මානසික අභ්‍යන්තරය පිළිබඳ කඩපතක්සේ අපිට මේ නිර්මාණ දැකගත්තම විචාරල කරන්න පුළුවන්. නමුත් ඔයාලට දීලා තියෙන චිත්‍ර දෙක පිළිබඳව මම විචාරාත්මකව කතා කරනවා. ඔයාලට දීලා තියෙන්නේ ස්වර්ණාලයේ සම කටුමාලය කියන චිත්‍රය ක්‍රීඩා දෙදෙනා කියන සිතුවම් දෙක. මේ සිතුවම් දෙක තුලත් විචාරල ලක්ක හැකි බොහොම අපූර්ව සංකල්පමය භාෂාව එක් කෘති තුළ තියෙනවා. එහෙමනම් දරුවනේ අපේ නිර්මාණ දෙක පිළිබඳව ඇහුවා. ඉතින් දරුවනේ ක්‍රීඩා කාලෝගේ නිර්මාණ අපි ඇගීමට ලක් කරමු. ක්‍රීඩා කාලෝගේ නිර්මාණ මොහොමයක් අතුරෙන් ඔයාලට දීලා තියෙන නිර්මාණ දෙකක් පමණයි කියලා මම කියුවා. එකක් තමයි සෑන්නාලයේක සම කටුමාලය කියන චිත්‍රය. සෙල් පෝට්‍රේට් විත් නෙක්ලස් ක්‍රෝන් කියන. මේ චිත්‍රය ඇගීමට ලක් කිරීමේදී ඔයාලා පේනවා ඇති ඇය පිළිබඳවම ඇඳි සෝආලේක චිත්‍රයක් කියලා. මේකේ මාධ්‍ය විදිහට භාවිත කරලා තියෙන්නේ කැන්වසේ මත තෙල් සායන. ඒත් එක්ක මේකේ රූපමය භාවිතය ගැන සහ සංකේතාත්මක භාවිත ගැන කතා කිරීමේදී දරුවනේ ඇය ඇයගේ ජීවිතය පිළිබඳ එක එක සිතුවම් වලින් ඇය විවිධාකාර මත සහ ප්‍රකාශනයන් ඉදිරිපත් කරන බව අපට හැඟෙනවා. ඇකිනවා මේ සිතුම් පිළිබඳ මාගේ සිතුම් වේදනාවේ පණිවිඩය රැගෙනයි කියලා. ඇයි පිළිබඳවම බොහෝ සිතුම් ඇඳලා තියෙන නිසා ඇය මෙහෙම පවසා දෙනවා. මම තනියම බොහෝ කාලයක් ගත කරන නිසා මම හොඳින්ම දන්නා මාතෘකාව මා නිසා මා මිසේ නිර්මාණයට යොමු කරගන්නේ කියලා. ඉතින් දරුවනේ ඇගේ මේ සිතුම දිහා බැලුවම අපිට පේනවා ඇගේ මූණ හැඟීම් බරබවින් පිරීලා කියලා. ඍජු හැඟීම් විරහිත බැල්මක් තමයි මොනේ තියෙන්නේ. ඒත් එක්කම බිඳුන් හදවතක් සහිතව අවුල්ව ගිය මනසකින් යුතුව ඇය බලා සිටින ආකාරය තමයි දකින්නට හම්බෙන්නේ. මේක
ඇගේ චිත්ත වේගීය නිදර්ශනයක් විදියට ගන්න පුළුවන්. ඒත් එක්ක මේ රූප වේ භාවිතයේදී ඇ සංකේත ගොඩක් භාවිතා කරලා ඇය පිළිබඳව ප්‍රකාශ කරන්න උත්සාහ කරනවා. බෙල්ල වටේ කටු මාලයක් දක්වලා දෙනවා කුරුකය පුරා වීදිය ආකාරයට. ඒකෙ මැද හමින් බර්ඩ් කියන කුරුල්ල. මේ කටු බෙල්ල ඇනිලා රුධිරී කරන ආකාරයක් පෙන්ලා තියෙනවා. ඒත් එක්කම බලන දරුවනේ දකුණු උරහිසේ වඳුරේ. මේ වඳුර භාවිතා කරලා තියෙන්නේ ලිවේරාගේ තෑග්ග පිළිදී නැත්නම් යක්ෂයාගේ සංකේතයක් විදියට. ඒත් එක්කම වම් උරහිසේ කරු බලලෙක් ඉන්නවා. මේක අවාසනාවී සංකේතයක් විදියට මරණ සංකේතේ විදියටත් ඇය භාවිතා කරලා තියෙනවා. මේක සමහ තවත් වර්ගක ඇය ජීවිතය ගත කරපු සංස්කෘතියෙන් දෙක නියෝජනය කරනවා කියලා විචාරාත්මක මතයක් අදහස දක්වලා තියෙනවා. එතකොට මේ කටුමාලයේ හමින්බර්ඩ් කියන කුරුල්ලා යොදාගෙන තියෙනකොට දැන් හමින්බර්ඩ් කියන කුරුල්ලා මෙක්සිකානුවේ නම් භාවිතා කරන්නේ වාසනාවේ සංකේතයක් විදිහට. නමුත් මෙතන මල කුරුල්ලෙක් තමයි ඇය යොදාගෙන තියෙන්නේ. ඒත් එක මේකේ හිස මත සමනලේ දක්වලා තියෙනවා. මේකෙන් ඇය අදහස් කරන්නේ ඇය දික්කසාදයෙන් පසු ඇයට හොඳ ජීවිතයක් ගත කරන්නට වාසනාවන්ත ජීවිතයක් ගත කරන්නට හම්බෙයි කියලා ඇය බලාපොරොත්තු වීම පිළිබඳ සංකේතයක්. මේකත් ඇයගේ චිත්තවේගීය නිදර්ශනයක අර්ථ ගැන්වීමක් කියලා දක්වන්නට පුළුවන්. ඉතින් දරුවනේ අපි ඊළඟ නිර්මාණය පිළිබඳ කතා කරමු. ඒ තමයි ෆ්‍රීඩා දෙදෙනා ටූ ෆ්‍රීඩාස් කියන එක. මේක හංගේරියානු ජර්මන් සංස්කෘතියක් සහිත ෆ්‍රීඩා සහ නවීන විලාසිත ඇඳුමකින් සැරසී සිටින ෆ්‍රීඩා කියලා දෙන්නේ ඒ ෆ්‍රීඩම තමයි. ද්විත්ව රූපයක් විදිහට තමයි පෙනෙලා තියෙන්නේ. එතකොට මම කලින් ඇය පිළිබඳ විස්තර කිරීමේදී කිව්වා ඇය සංස්කෘතීන් දෙකක් නියෝජනය කරලා කියලා. එතකොට සාම්ප්‍රදායික මෙක්සිකානු සංස්කෘතිය සහිත ෆ්‍රීඩා ඇඳගෙන ඉන්නවා කියන එක. ඊට පස්සේ ඒ සංස්කෘතීන් දෙකම නියෝජනය කරන ලක්ෂණ තමයි මේ චිත්‍රුමින් දක්වලා තියෙන්නේ. ඒත් එක්කම මේක වික්කසාදයෙන් පස්සේ කෙටි කාලෙකින් ඇඳපු සිතුවමක් විදිහට හඳුන්වනවා. මේකේ බලන පුතේ රූප දෙකේම හදවත් ඉදිරියෙන් හදවත් එළියට ගන්න තමයි දක්වලා තියෙන්නේ. හදවත් විවෘතයි. එතකොට සාම්ප්‍රදායික හදවත කපා ඉරා දමන ඇති ආකාරයක් සහ ඇයගේ අතේ සල්ලේ කතුරක් තියෙනවා. එන්නේ වගේ ලක්ෂණ වලට දැකෙන හැමදේම. ඒත් එක්ක මේ සිතුමේ පසුබිමට යොදාගෙන තියෙන වලාකුළු. මේ වලාකුළු කුණාටු සහිත බවක් තමයි පෙන්නේ. මේ කුණාටු සහිත වලාකුළු මගින් ඇයගේ අභ්‍යන්තර කැළඹීම පිළිබඳ සංකේතාත්මකව දක්වන්න තමයි ඇය ආරම්භ කරගෙන තියෙන්නේ. මේ සිතුම ගත්තම පුතේ ඇයගේ බලාපොරොත්තු සුන් වීම, ඇයට දැනුණ තනිකම, ඊට පස්සේ ඇයගේ හිත වේදනාවෙන් පිරිලා තිබුණ බව, ඊට පස්සේ එයාගේ හදවත විනාශයලා කියලා තිබුණා කියන දේවල් එකලා ජීවිතයේ තිබුණු කැළඹීම සහ වේදනාව ප්‍රකාශ කරන්න ගත්ත සිතුවමක් කියලා කියන්න පුළුවන්. එතකොට ඇයගේ ජීවිතයේ විඳි අනේක දුක්ඛම් කටලෝ මැද ජීවිතයේ දෙස නිර්මාණාත්මක දෘෂ්ටියකින් බලපු අවස්ථාවක් තමයි මේකෙන් දකින්නට හම්බෙන්නේ. ඉතින් දරුවනේ මේ නිර්මාණ දිහා බලුවම ෆ්‍රීඩා කාලෝගේ ජීවිතය අනේක දුක් වේදනා විඳ ඇය ඇත්තටම ශක්තිමත් ගැහණියක් විදියට අපිට අඳුන ගන්න පුළුවන්. ඒ වගේම ශක්තිමත් කලාකාරිනියක් විදියට, ශිල්පිනියක් විදියට ඇය අනාගතේ යමක් ඉදිරි කරලා තියෙනවා. ඒතකොට නූතන කලාව පිළිබඳව සහ නූතන කලාවෙන් තව ඉදිරියට යන අලුත් තරමකට යම ජීවිතේ එකතු කරගන්නට, දැනුමක් එකතු කරගන්නට ඇය ඇයගේ නිර්මාණය ඉදිරි කරලා තියෙනවා. ඉතින් ඇය ජීවිතයෙන් සමගත්ත කලා ජීවිතේ නෑ කවදාවත් සමගන්නේ නෑ. එතකොට ඇය ෆ්‍රීඩම් කාලෝ ගත්තම එක අතකින් ඇය ගොඩාක් දුක් වේදනා විඳි ශිල්පිනියක් විදිහට ඇය ජීවිතේ කඩා වැටෙමින් හැර හැපීම් වලදී ජීවිතේ හැරගිය නෑ. ඇය ජීවිතේ මූණ දුන්නා. ඒත් එක්කම ඇයගේ තියෙන ජීවිතේ වේදනාව කලා නිර්මාණ කරහා තමයි ඇය එළියට දාලා තියෙන්නේ. ඒක දරුවනේ අපට හොඳ ආදර්ශයක් කියලා මම සඳහන් කරනවා. ඉතින් දරුවනේ ඊළඟ පාඩමෙන් හම්බ වෙනතුරු සමුගන්න ආයුබෝවන්.